ඔබටත් ඇසුණාද ඒ ශබ්දය? මේ පැත්තට යමු බලන්න. කොටි දේනුව ආහාර නැති වේදනාවෙන් මේ කෑ ගසන්නේ. මා ආහාරයට දෙයක් රැගෙන එන්නම්. තවත් ප්‍රමාද වුවොත් කොටි දෙන මේ පැටව් අනුභව කරනවා. මේ කොටි දෙනගේ කුසගින්න නිවේවා. පැටවුන්ගේ ජීවිත ආරක්ෂා වේවා. මේ ඇඟ මස් දන් දෙන පිනෙන් මා බුදු වේවා. ඉක්මන් බුදුන් බුදු වුණාවේ.